ඇයි තාම ඔයාට හෙඩ්ෂොට් ගහන්න බැරි? ඉතින් මේක ඔයාගේ වැරැද්දක්ද? එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ වැරැද්දක්ද? ඇත්තටම කිව්වොත් මේක ඔයාගේ වැරැද්දක්වත් ඔයාගේ ෆෝන් එකේවත් නෙමෙයි මේ වැරැද්ද තියෙන්නේ ඔයා ප්ලේ කරන Free Fire එකේ සෙටින් වල. ඉතින් කොහොමද මේ සෙටින් හදාගන්නේ? මං ඔයාලට කියලා දෙන්නම් Free Fire වල සෙන්සිටිවිටි හදාගන්න විදිහ. ඔයාලා යන්න ගේම් එකේ සෙටින් වල සෙන්සිටිවිටි කියන වලට. ඉතින් ඒක ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ජෙනරල් එක තියෙනවා. ඉතින් ඒක 185 දාගන්න. ඊට පස්සේ රෙඩ් ඩොට් එක ඒකත් 185 දාගන්න. ඊට පස්සේ 2 ස්කෝප් එක තියෙන ඒක 150 දාගන්න 4 ස්කෝප් එක 175 දාගන්න ස්නයිපර් ස්කෝප් එක 135 දාගන්න. ඊට පස්සේ තියෙනවා ඔයාලට ෆ්‍රී කැමරා බටන් කියලා තියෙනවා. ඉතින් ඒක 110 දාගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා ෆයර් බටන් එක 150 55 වගේ දාගන්න. ඉතින් ඔයා මෙහෙම කරලා බලන්න ඔයා ගහන හෙඩ්ෂොට් වදිනවද කියලා. එහෙම නැත්නම් ඔයාගේ ඩිවයිස් එක අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන් යන්න. එතකොට මම බලලා මම දන්න සෙටින් ටිකක් ඔයාට දෙන්නම්. ඉතින් ප්ලේ කරලා බලන්න අනිවාර්යයෙන්ම ගේම් එකේ වෙනසක් වෙයි ඔයාට. සෝ ඉතින් අනිවාර්යයෙන්ම මචං අපිව ෆලෝ කරන්න මේ වීඩියෝ එක ලයික් එකක් දාගෙන යන්න. ඉතින් ඔයාගේ වදින්න නැති යාළුවටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ටටා ගුඩ් බයි.